නෑ උඹ මොනවද කරන්නේ? බයෝ කරා. ආ බයෝ. අඩෝ සිරාවට. ඒ උඹ අපේ ක්ලාස් වල දැකලම නෑනේ බං. මම ක්ලාස් ආවෙම නෑ බං. මේ ළඟකදී ඉඳන් තමයි රිවිෂන් එක පටන් ගත්තේ. එතකොට බං උඹට ඉස්කෝලේ කරන ටික විතරක් ඇද්ද? මදි බං. ඒත් මොනව කරන්න බං? ටියුෂන් එන්න තරම් සල්ලියක් නෑ බං අපිට. සල්ලි ප්‍රශ්නයක්ද බ්‍රෝ? උඹ වරෙන් අපි යන පන්ති වලට. නෑ නෑ බං. ඕනේ නෑ. මං මගේ යාළුවන්ගෙන් එහෙම ටියුට්ස් එක ඉල්ලගෙන පාඩම් කරගන්නවා. බ්‍රෝ මේ අපිට මේකේ කරන්න බැරි දෙයක් නෑ හරිද? උඹ වරෙන් අපි ෆ්‍රී කාඩ් එකක් හදලා දෙන්නම්. බලමුකෝ බලමුකෝ.